වෙඩිතල් තිව් තුනුක්කායි මුලතිව් යන ඉසව් තුන ඔස්සේයි වන්නි මෙහෙයුමේ ක්‍රියාන්විත මේ වන විට සිදුවන්නේ. එම ප්‍රදේශ තුනෙහිදීම LTTE ඉලක්ක රැසකට අද දිනයේත් ප්‍රහාර එල්ල වුණා. තුනුක්කාය දෙසට ඇදෙන බටපිරිස් අත්පත් කරගත් මේ කඳවුර හමුදාව නොමග යවන අයුරින් ඉදි කරන ලද්දක්. සාමාන්‍ය නිවසක් පිටුපස ඇති වැසිකිළියක් ලෙස ඈතට පෙනෙන අයුරිනුයි මෙහි භූගත බංකරය සකස් කර ඇත්තේ. මෙය අඩි 25ක පමණ දිගකින් හා අඩි 30ක පමණ පළලකින් යුක්තයි. යුද හමුදාවේ මල්ටි බැරල් හා කාලතුවක්කු ප්‍රහාර වලින් මෙන්ම ගුවන් හමුදාවේ මිග් හා කෆීර් ප්‍රහාරක යානා වලින් ආරක්ෂා වීම මෙවන් බංකර ඉදිකිරීමේ අරමුණයි. බංකරේ ඝන සිමෙන්ති දාලා හොඳ කොන්ක්‍රීට් දාලා දෙනවා. කොන්ක්‍රීට් අඩි දෙකහමාරක් තුනක් විතර ඝනකමෙන් යුක්තයි මේ බංකරේ. කාමර දෙකක් තියෙනවා ඇතුළත හිටියට මේ මොනවා ගැහුවත් මේ වෙන්නේ නෑ. මේ වාගේ අපි සොල්දාදුවෝ මේවා ඇතුළට රිංගලා නිර්භීතව එඩිතරව සටන් කරලා තමයි මේ බංකරය අත්පත් කරගත්තේ. මෙම භූගත බංකරය මෑතකදී ඉදි කරන ලද්දක් බව පැහැදිලියි. ඝන කොන්ක්‍රීට් කුළුණු වලට හා කොන්ක්‍රීට් ආවරණයට විශාල මුදලක් වැය කළ යුතු වෙනවා. දැඩි උෂ්ණත්වයක් නිකුත් කොට බංකල තුළ සිටින සතුරන් විනාශ කළ හැකි නවීන අයුවලට පවා ඔරොත්තු දෙන තාක්ෂණයකින් මෙම භූගත බංකරය ඉදිකර තිබෙන බව යුද හමුදාව පෙන්වා දෙනවා. පිපිරීමකදී ශබ්දය හා කම්පනය පවා බංකරය තුළට ගලා ඒම වළක්වා තිබෙනවා. මෙහි ඇතුළත පවතින්නේ දැඩි අඳුරක් පමණයි. මෙවන් උපක්‍රමික බංකරවල පවා රැඳී සිටීමට LTTE නොහැකි පරිදි යුද හමුදාව ප්‍රහාර දැඩි කර ඇති බව මෙම කඳවුර අත්පත් කර ගැනීමෙන් පැහැදිලි වන කරුණක්. සතුරා සාමාන්‍යයෙන් දැන් යුද හමුදා සෙබළු දැක්කම ඒ කියන්නේ ඒ කට්ටිය චිත්තදාය සම්පූර්ණයෙන්ම කඩා වැටලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට මුහුණ දෙන්න ඔවුන්ට ශක්තියක් නෑ. හැම අතින්ම අපි ඉහළ නායකත්වයක් යටතේ යුද හමුදාපතිතුමා ජනාධිපතිතුමා අටවෙනි ශ්‍රී ලංකා භාවනා හමුදාවේ අන්තිම තුමාගේ උපදෙස් පරිදි අපි ක්‍රියා කරනවා. ඒ ක්‍රියා හේතුවෙන් උන්ට අපිට මුහුණ දෙන්න බැරි තත්ත්වයක් තමයි දැන් උදා වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මුල ඉඳන්ම මේ යුද්ධ පටන් ගත්ත දවසේ ඉඳන්ම ඒ වගේ දෙයක් තමයි LTTE එකට දැන් උදා වෙලා තියෙන දුවන එක ඇරෙන්න උන්ට කරන්න දෙයක් ඉතුරු වෙලා නෑ. මම කියා සිටිනවා දැන් තියෙන වාතාවරණය අනුව LTTE හමුදාවට කිසිම අවස්ථාවක් ලැබිලා නෑ ශ්‍රී ලංකා හමුදාවට මුහුණ දෙන්න. ඔවුන් දකින්න තරුණයන්ගෙන් ඉල්ලා සිටිනවා යුද හමුදාව සමග එකතු වෙලා මේ ත්‍රස්තවාදය නර්දනය කිරීමට සහයෝගය දක්වන්න. අපිට මුලින් ඉඳලා හොඳ නායකත්වයක් ලැබුණා යුද හමුදාපතිතුමාගේ පටන් බලසේනාධිපති මගේ අංග නිලධාරි හැම දෙයක්ම අපිට යුද්ධ කරන අවශ්‍ය හැම දෙයක්ම අපිට ලැබුණා. අපි ඉතාමත් කැපවීමෙන් උද්‍යෝගයෙන් යුද්ධ කරන කටයුතු කරගෙන යනවා. අපේ රජයේ අරමුණ දැඩි සාමයක් ලංකා නැති කරන්න අපි ඒක දිගටම කරගෙන යනවා. සෑහෙන මහන්සියක් මේක ප්‍රතිඵල අපි තියෙනවා. තව ඉස්සරහට තව කියන්න තියෙනවා. ඒක නෑ.